ආ ඒක නෑ නෑ. ඒක ලොකු දෙයක්. ඔය එතන ඉන්න. අර ඒකනේ කියන්නේ කැච් එක මිස් කරගත්තා. මේ නෙත් මෙදු කටින් නෙමෙයි අත් දෙකෙන් අත් දෙකෙන්. උන් මගේ කැච් එක ඇල්ලුවා. ආ ගොටෙන් දත් ටික නැතුව යන. එන්නේ නැති. අවුට්. ආ දැන් අවුට්. තාත්තා බෝල වැදුනේ. අම්බෝ. ඕ නෙමෙයි. ඕ. කරේ get out. සාලි මාමා දැන් පළවෙනි බෝල හොඳටම දාන්න හිටියා. ඈ? සාලි මාමා දැන් පළවෙනි බෝල හොඳටම දාන්න හිටියා. අය අල්ලන්න. කැච් එක. හයයි ඈ. ඔන්න අපේ නෙත්මෙතු. ආ ගෝ. ගාන්න ඉතින්. ඔන්න ඈ. ආ හතරයි. ආ ආ ආ මොකද්ද ඒකට කිය ආ come on. අර අඩිය ලෑල්ලක් ගෙනල්ලා දෙන්නද? අඩිය ලෑල්ලක් ගෙනල්ලා දෙන්නද? ආ එන්න guys මෙහෙ ගොයන් කපලා. ඒ වගේම අර ඈතින් පේන්නේ අපි නාය ගියාට පස්සේ ගියපු කන්ද. මෙන්න බලන්න. මෙන්න තියෙනවා. දැන් ඔතන උඩ තියෙන ගෙදරකුත් ගිහිල්ලා තියෙන්නේ. මෙන්න තියෙනවා guys පිනිජම්බු මල්. පිනිජම්බු මල් දැන් ඔන්න හැලිලා. මේ තියෙන්නේ තවත් ඊටත් වඩා ලපටි එකක්. මං හිතන විදියට නැත්තම් පෙති හැලිච්ච එකක්. ඒ දෙකෙන් එකක්. මෙන්න guys ඒත් එක්කම තියෙනවා මේ ලස්සන පැලයක් තියෙනවා. මේක මොකද්ද කියලා දැන් නෑ බලන්න මේ කොලේ. මෙන්න බලන්න. මේ කොලේ. ඒක නිකන් මේ දලු කොලයක්. හරිම මේ ලස්සන වෙනම යුනීක් හැඩයකට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ මෝරපු කොලේ. බලන්නකෝ ඒකේ හැඩේ. කවුරු හරි දන්නවනම් කමෙන්ට් එකක් දාන්න මේක මොන ගහක්ද කියලා. නෑ ඔය මෙතන මෙතන. මේක තමයි ඒකේ පිපෙන මල. රතු පාට. ඔන්න. ඒ වගේම මෙන්න සුදු ලස්සන ඕකිඩ් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මේ සොබාදහමේ මැවීම, දෙවියන් වහන්සේ මවපු මැවිල්ල එකට එකක් යුනික් වෙනස්. ඒක අරුම පුදුම දේවල් තමයි තියෙන්නේ. මාරයි. ඉතින් මේ සෑම දෙයකටම අපේ ස්වර්ගික පියාණන් වහන්සේට ස්තුතිවන්ත වෙමු. උන්වහන්සේගේ බලය, උන්වහන්සේගේ ප්‍රඥාව, උන්වහන්සේගේ මහිමය. Thank you Lord. Thank you Lord.